පිම්මර මාර සෙනග යුද්ධෙන් ඇවිලුණ. එවන් භයානක මොහොතක සමිඳුන් තනි නොකර ඇවිලූ ගිනි සර නිවා දමන්නට මරුහා තනියම සටන් වදින්නට අවසර. තුනු ශිල්පයට අති දක්ෂ රණකාමියෙක් වූ මහා දැඩිමුණ්ඩ දෙවියන් තම සුරතේ ඇති රන් දුන්න මාර සේනාව දෙසට එල්ල කිරීමට සුළු මොහොතකට කලින් අප මහා බෝසතාණන් වහන්සේගෙන් අවසර පැතුවා. නමුත් ඒ අවසරය නම් දෙවිඳුන්ට හිමි වුණේ නැහැ. දෙවිඳුන් මදක් රැඳී සිටියා. මාට නැරඹුණා. දෙවියන් බමුණු සී කඩ පලා ගියා. දැඩි සිත ඇති දැඩිමුණ්ඩ දෙවියන් පමණක් සමිඳුන් රැකවරණයට ළඟින්ම රැඳී සිටියා. ඒ මහා මාර පරාජය ඇසින් දුටු එකම සාක්ෂිකරුවා මහා දැඩිමුණ්ඩ උත්තමයා.